Are you someone who's dreaming to lay a foundation for your higher studies? මම චතුරංග දුනිල් පරණවිතාන දැනට වැලිබල් ෆිනෑන්ස් ආයතනයේ පාරිභෝගික සබඳතා කළමනාකරු විදියට සේවය කරනවා. 2008 වර්ෂයේ උසස් පෙළ ගණිත අංශයෙන් හදාරලා අධ්‍යාපනය තුළ ඉච්ඡා භංගත්වයට පත් වෙලා ඉන්න වෙලාවකදී, විශ්වවිද්‍යාල වරම් අහිමි වෙලා ඉන්න වෙලාවකදී මම 2011 වසරේ තමයි ශ්‍රී ලංකා විශ්වවිද්‍යාලයට ප්‍රවිෂ්ට ලබා ගන්නේ ESBM පාඨමාලාව හරහා. එහිදී වසරක පාඨමාලාව තුළ මගේ ජීවිතේ සුවිශේෂී වෙනස්කම් රැසක් සිද්ධ වෙනවා. ඒ ලැබුණු අත්දැකීම් පන්නරයත් එක්ක අධ්‍යාපනයට ඇති වුණු ආශාව ආදරය සමගින් මං ඒ පාඨමාලාව සාර්ථකව නිමා කළා. විවෘත විශ්වවිද්‍යාලයේම කළමනාකරණ උපාධි පාඨමාලාවත් ඉතා සාර්ථකව නිමා කරන්න පුළුවන්කම ලැබෙනවා. ඉන් අනතුරුව අද වෙද්දි ව්‍යවසායකත්ව පිළිබඳව පශ්චාත් උපාධියක් මා සතු කරගන්න අතර වාරයේදී වෘත්තීය අධ්‍යාපන සුදුසුකම් රැසක් සපුරා ගන්නත් මට හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මේ සා විශාල සාර්ථකත්වයක් මගේ ජීවිතයේ වෙනස්කම් රැසක් සමගින් ඇති කරගන්න මට මූලික හේතු වුණේ ශ්‍රී ලංකා විශ්වවිද්‍යාලය. ඒ නිසා ඔබ උසස් පෙළින් පස්සේ අධ්‍යාපනය තුළ හරි මගක් හොයාගන්න බැරුව ඉන්න කෙනෙක් නම්, සාමාන්‍ය පෙළින් පස්සේ ඔබේ අධ්‍යාපනය නතර වෙලා ඉන්න කෙනෙක් නම් ඔබට ගැලපෙන හොඳම තැන තමයි ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය. ඒ නිසා මං ආරාධනා කරනවා මේ ESBM පාඨමාලාව හරහා මගේ වගේම ඔයාගේ ජීවිතේත් සුවිශේෂී සාර්ථකත්වයක් ඇති කරගන්න ශ්‍රී ලංකා විශ්වවිද්‍යාලයට එන්න කියලා. And if you intend to achieve your dreams, then hold hands with the ESBM program of the Open University of Sri Lanka. For more information, visit our website.